අයිබෝන් හැම කෙනෙකුටම මම ශාන්ත විජේසිරි ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ Wijaya Tech Academy YouTube channel එකකින් PIC Micro Controllers වලින් වැඩ ගන්න කොහොමද කියලා දෙන වීඩියෝ සීරීස් එකේ 15 වෙනි වීඩියෝ එකේ දෙවෙනි කොටසත් එක්ක 15 වෙනි වීඩියෝ එකේ පළවෙනි කොටසෙන් මම කියලා දුන්නා ඔයාලට මතක ඇති PIC Micro Controllers වල 12F575 කියන microcontroller එකකින් interrupt එකක් enable කරගෙන අපි කොහොමද interrupt එකක් දෙන්න කියන එකේ program එක ලියන තැනට එනකන් කොටස කියලා දුන්නා ඔයාලට මතකයි. 15 වෙනි වීඩියෝ එකේ දෙවෙනි කොටසෙන් අපි බලමු කොහොමද අපි මේ interrupt එකක් ලබා ගැනීම සඳහා අපි program එක ලියන්නේ කොහොමද කියලා මේ පාඩමෙන් බලමු. අපි මෙන්න මේ විදිහට MPLAB IDE එක open කරගෙන new file එකක් open කරගමු. මෙන්න මේ new file එකේ අපි ලියන්න ඕනේ ඉස්සෙල්ලම අපි program කීපයක් මේ වගේ program ලියනකොට අපි program එක open කරාට පස්සේ මේ මොකක් ගැන ලියවිච්ච program එකක්ද කියලා හොයාගන්න බැරි හින්දා අපි ඉස්සරහින් පොඩි comment එකක් ලියන්න ඕනේ මේ program එක මෙන්න මේ වෙනුවෙන් තමයි කරන්න කියලා. ඒකින් නම තිත්කමාව දාලා මෙතනින් ලියා ගන්න. PIC 12F575 microcontroller GPIO interrupt project කියලා. මෙහෙම ලියාගෙන අපි මේක සේව් කරගමු. ෆයිල් සේව් අපි මේක D වල සේව් කරගමු. interrupt program කියලා ලියන්න. .asm කියලා ලියන්න ඕනේ. එහෙම ලියලා සේව් කරගමු. එතකොට මෙන්න මේ විදිහට නියමිත කලර්ස් වලින් අපිට program එක display වෙනවා. ඊට පස්සේ අපි ඕනෑම program එක ලියනවා වගේ අපි list කියලා microcontroller එකේ නමත් ඒ වගේම include file එක තියෙන්නේ මොන processor වර්ගයෙන්ද කියන එකයි. ඒ ටික අපි ලියා ගන්න ඕනේ. list p සමානයි include p12f575.inc කියලා ලියා ගන්න ඕනේ. ඊට පස්සේ අපිට තියෙන්නේ configuration word එක ලියා ගන්න. අපි configuration word එක බැලුවොත් එහෙම මෙන්න මෙතන තියෙනවා configuration word එක. configuration bits ටික එන්න ඕනේ මෙන්න මේ විදිහට තියෙන්නේ. මේක අපිට හදා ගන්න පුළුවන්. මෙන්න මෙතන ඉඳලා බලපුවාම ඉස්සෙල්ලාම අපිට අග්ගිස්සෙම තියෙන bit මෙන්න මෙතන තියෙන bit 4 අග්ගිස්සෙම තියෙන bit 4 මේ මෙන්න මෙතන අපි ඒක hex වලින් ලියන්න ඕනේ. ඊට පස්සේ ඊළඟ bit 4 hex වලින් ලියන්න ඕනේ. ඊට පස්සේ ඊළඟ bit 4 hex වලින් ලියලා මේ සියලු මේවා ටික hex වලින් අපි ලියන්න ඕනේ config කියලා ලියලා. ඒකෙන්ද අපි බලමු මේ least significant bit එකේ තියෙන digit එක කොහොමද එන්නේ කියලා. අපි පාවිච්චි කරලා තියෙන්නේ internal oscillator එකකින්ද මෙන්න මෙතන තියෙන internal oscillator එකට අවශ්‍ය කරන bit pattern දෙක. ඒකෙන් අපි තෝරගන්නවා 100 කියන එක internal oscillator input output function අපිට ඕනේ GP4 වලයි GP5 වලයි. ඒකින්ද GP4 pin එකයි GP5 pin එකයි ඒ දෙකම input output function ගන්න පුළුවන් විදියට set වෙනවා. මෙන්න මේ 100 එක ගත්තොත් ඒකින්ද අපි bit 0 to 2 කියන bit බිඳුවයි 1යි 2යි තියෙන bit තුනම බිඳුව 1 2 කියන bit තුනම අපි 100 කියලා ලියා ගන්නවා. ඊට පස්සේ ඊළඟ bit එක අපි බලුවොත් එහෙම watchdog timer එක disable කරන්න ඕනේ. එතකොට එන්නේ 0100 කියලා එන්නේ. ඒ කියන්නේ 4 කියන value එක තමයි අග්ගිස්සටම එන්නේ. ඊට පස්සේ ඊළඟට අපිට අවශ්‍ය වෙනවා මෙන්න මේ bit 4 5 6 7 කියන ඒවා. bit 4 වෙනි එකේ තියෙන්නේ power up timer එක. ඒක අපිට enable කරන්නත් පුළුවන්. ඕනනම් disable කරලා තියන්නත් පුළුවන්. අපි ඒක disable කරනවා කියලා හිතලා එක කියලා ලියමු. ඊළඟට MCLR කියන pin එක මේ reset pin එකත් input output වලට පාවිච්චි කරන හින්දා අපිට පුළුවන් මෙන්න මේ 0 කියන එක තෝරගන්න. එහෙම වුණොත් එහෙම MCLR pin in digital output විදියට වැඩ කරනවා. MCLR pin එක MCLR එක internal tight වෙනවා VDD වලට. ඒකින්ද MCLR pin එකත් අපේ input output සඳහා පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ 0 කියන එක පාවිච්චි කරොත්. එහෙනම් bit 5 වලට 0 එන්නේ. ඊට පස්සේ 6 වලට brown out enable කරගන්න පුළුවන් disable කරගන්නත් පුළුවන්. අපි හරියට පවදීලා මේක පාවිච්චි කරන හින්දා
මෙතනට එන්නේ. මෙතනට ආවේ 1 කියලා ආවේ. ඊළඟට මෙතනට 0 කියලා දුන්නා. ඊළඟට මේකත් අපි brown out enable කරලා පාවිච්චි කරමු. ඒ වගේම code protection එක disable කරනවා. ඒකින්ද එතනට 1 කියලා එන්නේ. එතකොට 1 1 එක 0 1 කියලා එන්නේ. ඒ කියන්නේ එතනට D කියලා ලියවෙන්න ඕනේ. ඊට පස්සේ bit 8 එක බැලුවොත් එහෙම මෙතන EEPROM එකෙත් අපි code protect කරන්න නැති හින්දා ඒක data protection එක disable කරනවා. ඒකෙන්ද එතනට අපි 1 කියලා ලියා ගන්නවා. ඊතුරු ඔක්කොම ඒවා ටික අපිට මෙතන 9 ඉඳන් 11 දක්වාම තියෙන 0. ඒකෙන්ද මේ සියල්ලම මෙතන තියෙනවා 13 12 ඒවා ටික band gap calibration bit BOD POR voltage කියලා. voltage අතර difference එක අපි එක lowest ම ගන්න පුළුවන් 0 0 කියලා තියලා. ඒකින්ද මේ ඊතුරු ඒ ඔක්කොම එන්නේ 0 එන්නේ. ඒතර අපිට ලියන්න පුළුවන් මෙතනට 0 කියලා එනවා. මෙතන code protection එක disable කරන හින්දා මෙතන 1 කියලා එනවා. ඊළඟට ඊතුරු ඒවා ටික D4 කියලා තමයි ආවේ. ඒකින්ද අපි ඒක ලියා ගමු. underscore දෙකක් එක්ක 01D4hex කියලා ලියා ගන්නවා. ඊළඟට ඔන්න විදිහට එන්නේ. අපි කමෙන්ට් එකක් දෙන්න ලියා ගමු. ඊළඟට අපි origin 00 වලට ගිහලා අපේ ප්‍රෝග්‍රෑම් එක පටන් ගන්න පුළුවන්. ඊට පස්සේ go to start කියලා start වලින් පටන් ගමු. අපි start labelෙන් ප්‍රෝග්‍රෑම් එක පටන් ගමු. අපි ඉස්සෙල්ලම බලන්න ඕනේ අපේ input output ටික set කරගන්න ඕනේ. bit 0 1 කියන දෙක input output සඳහා අපි පාවිච්චි කරනවා. GP0 එකයි GP1 එකයි. ඊළඟට GP2 එක interrupt එක දීම සඳහා input එකක් විදිහට වැඩ කරනවා. ඒ වගේම GP3 එක කොහොමත් input එකක්. ඊළඟට GP4 GP5 දෙකත් අපි output විදිහටම සකස් කරගමු. එතකොට ඒ සඳහා අපිට අවශ්‍ය වෙන්නේ working register එකට අගේ අරගෙන ඒක දාන්න ඕනේ. trace register එකට. ඒකින්ද අපි අගේ අරගමු මේ විදිහට. move literal to working register. අපිට මෙතනට ලියන්න අවශ්‍ය වෙන්නේ මෙන්න මේ විදිහට. ඔබ තමයි bit රට ඉන්නේ. අපි මේකෙන් මෙන්න මේ GP0 එකයි GP1 එකයි දෙකම 0 කියලා output විදියට තියෙනවා. මෙන්න මේ bit එක අපි 1 1 කරගන්න ඕනේ. ඉතුරු ඒවා 0 තියෙන්න ඕනේ. එතකොට මේක අපිට ලියවෙන්නේ 0C කියලා තමයි ලියවෙන්නේ. move literal to working register 0x0C කියලා ලියනවා. මේක අපි move working register to file කියලා ලියලා මේක TRISC-IO වලට දාන්න ඕනේ. මේක TRISC register හඳුන්වලා තියෙන TRISC-IO කියලා. ඒකෙන්ද අපි TRISC-IO වලට මේක දාන්න ඕනේ. දැන් මෙතන TRISC-IO එක වලට වෙනවා තියෙන්නේ බැංක් කීයද කියලා අපි බලමු. TRISC-IO එක තියෙන්නේ වලට වෙනවා මෙතන බැංක් 1 වල තියෙන්නේ. ඒකින්ද අපි මේක බැංක් 1 වලට ගිහලා තමයි ලියන්න ඕනේ. එතකොට අපි මුලින් ලියන්න ඕනේ මෙතන bit set file status register එකේ RP0 bit එක bit set file status register RP0 bit එක 1 කරපුවාම අපිට ගන්න පුළුවන් බැංක් 1 වලට යන්න පුළුවන්. බැංක් 1 වලට ගිහලා තමයි අපි මේ TRISC register එකට අගයන් ලියන්න ඕනේ. ඊට පස්සේ අපිට තව හදාගන්න අවශ්‍ය values තියෙනවා කීපයක්. මේ 12F675 කියන microcontroller එකේ input output pin සාමාන්‍යයෙන් analog විදිහටත් වැඩ කරන්න පුළුවන්. ඕනනම් digital විදිහටත් අපිට වැඩ ගන්න පුළුවන්. ඒකින්ද අපි analog select කියලා මේකේ register එකක් තියෙනවා. අන්නේ register එකේ අපි සියලුම pin ටික digital විදිහට හදා ගන්න ඕනේ. ඒ සඳහා මම N-cell register එකට ගිහිල්ලා අපි බලමු ඒ register එක කොහොමද තියෙන්නේ කියලා. analog select කියන register එක තියෙන්නේ bank 1 වල තියෙන්නේ. අපි N-cell register එකට ගිහිල්ලා බලමු මේකේ bit ටික කොහොමද හදාගන්නේ කියලා. මෙන්න මේ register page
page 46 වල තියෙන මෙන්න මේ ANSEL කියන රෙජිස්ටර් එක analog select register කියලා තියෙන්නේ. මේකෙන් කරන කාර්යය තමයි මෙන්න මේ විදිහට මේ සියලුම පින් වලට අදාළ ඒවා ටික analog විදිහට ඕනනම් ඒ පින් ටික සෙට් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් digital විදිහට සෙට් කරගන්න පුළුවන්. ඕනනම් සමහර පින් analog විදිහට සමහර පින් digital විදිහට ඕන විදිහකට අපිට මේ පින් ටික සෙට් කරන්න පුළුවන්. ඒක තමයි අපිට මේ ANSEL register එකේ තියෙන analog select register එක දීලා තියෙන්නේ. ඒකින් අපි ANSEL register එක අපිට bit 3 වල ඉඳන් 0 වලට එනකම් ඒවා ටික තමයි අපිට සෙට් කරන්න ඕනේ. අපි analog විදිහට නෙමෙයි පාවිච්චි කරන්නේ digital විදිහට. ඒකින්ද මේ 0 1 2 3 කියන සියලුම ඒවා ටික 0 කෙරුවා නම් මේ IC එකේ සියලුම පින් ටික digital විදිහට වැඩ කරනවා. අපිට මෙතන oscillator එක පාවිච්චි කරන්න නැතුව ඉඳලා A to D converter එක කන්වර්ෂන් එකක් පාවිච්චි කරන්න නැතුව හින්දා මේක අපිට 0ම ලියලා මෙතන ඒවා ටිකක් 0 කරන්න පුළුවන්. එතකොට අපිට clear file ANSEL කියලා ලියවනම් මේ ඔක්කොම ටික digital වෙනවා. ඉතින් අපි ඊළඟට ලියමු. දැන් අපි බැංක් 1 වලම ඉන්න හින්දා අපිට එක සැරේම ලියන්න පුළුවන්. clear file ANSEL කියලා ලියන්න පුළුවන්. මෙහෙම කරන්න හේතුව තමයි all file all pins to digital විදිහට වැඩ ගන්න ඕන හින්දා තමයි අපි එහෙම ලියන්නේ. ඊළඟට අපිට option register එකේ තියෙනවා අපි interrupt එක දෙන්නේ positive edge trigger වෙන්නද negative edge trigger වෙන්නද කියලා බලන්න ඕනේ. bit එකක් තියෙනවා. ඒකින්ද අපි option register පොඩ්ඩක් බලමු. මෙන්න මේ option register එකේ තියෙනවා ඔයාලට පේනවා. external interrupt එකක් දෙනකොට අපි මේ option register එක හදන්න ඕනේ, configure කරගන්න ඕනේ. ඒකින්ද මේකේ pull up register එකක් තියෙනවා. අපිට මේ සියලු pin වලට pull up on නම් enable කරන්න පුළුවන්. සියලු register එකක් positive පැත්තේ ඉඳලා output pin එකට වැටෙනවා. register එකක් යන්න එක තමයි pull up register එක කියලා කියන්නේ. අන්නේ pull up register එක අපිට ඕන නම් enable කරන්න පුළුවන්. මෙන්න මේ bit 7 එක 0 කරලා ඒ වගේම interrupt එකේ edge select එක අපි 1 කියලා ගමු මේකේ. rising edge trigger වෙන්න. timer 0 එක අපි පාවිච්චි කරන්නේ. ඒකෙද මේ ඉතුරු ඒවා ටික අපි 0 කරගන්න පුළුවන්. timer 0 එක පාවිච්චි කරන්නේ. ඊළඟට prescale එක පාවිච්චි කරන්නේ නැහැ. මෙන්න මේ හේතු හින්දා අපි මෙතන මෙන්න මේක විතරක් 1 කරගන්න ඕනේ. මෙන්න මේ bit 6 එක interrupt edge select bit එක 1 කරගන්න ඕනේ. ඒකින්ද අපි මෙතන ලියන්න වෙන්නේ මෙතන 0 1 0 0 කියලා එනවා. ඒ කියන්නේ මෙතන 4 මේ ටික 0 4 0 කියලා ලියන්න ඕනේ. option register එකට අපි ඒක මෙන්න මේ විදිහට ලියා ගමු. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා මේකේ තියෙනවා අපි internal oscillator පාවිච්චි කරන හින්දා මම කිව්වා internal oscillator අපිට speed 3ක පාවිච්චි කරන්න පුළුවන් කියලා. high speed එකෙන් ඒ කියන්නේ උපරිම speed එකෙන් 4 MHz වල. එහෙම නැත්නම් තව මැද speed එකයි අඩු speed එකයි අපිට speed 3ක පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් අපි කියන්න ඕනේ කොයි speed එකෙන්ද පාවිච්චි කරන්න කියලා. ඒ සඳහා තියෙනවා oscillator calibration special function register එක. මේක බැලුවොත් එහෙම මෙන්න මේ oscillator calibration කියන එක මේක තියෙන්නේ oscillator calibration එක තියෙන්නේ බැංක් 1 වලමයි. ඒකින්ද අපිට තියෙන තැන ඉඳන්ම ලියන්න පුළුවන්. දැන් ඉන්නේ බැංක් 1 වල හින්දා 18 වෙනි page එකේ තියෙන්නේ මෙන්න මෙතන oscillator කියලා තියෙනවා. oscillator calibration register එක. මේක අපිට හදන්න ඕනේ සියලුම bit ටික 1 කරුවොත් එහෙම උපරිම ස්පීඩ් එකෙන් ඒ කියන්නේ 4 MHz වල වැඩ කරනවා. ඊට වඩා අඩු ස්පීඩ් එක වැඩ කරනවා. center frequency එක මෙන්න මේ
bit 7 එක 1 කරලා ඊට ටික 0 කරොත් ඒ වගේම සියලුම bit ටික 0 කරොත් minimum frequency එකෙන් වැඩ කරනවා. අවම වේගයෙන් වැඩ කරනවා. එහෙනම් මේ ටික ඔක්කොම 0 කරමු. අපිට පුළුවන් clear file oscillator calibration කියලා ලියවහම අඩුම ස්පීඩ් එකෙන් වැඩ කරවන්න පුළුවන්. clear file oscillator calibration කියලා ලියවහම එතන කමෙන්ට් එකක් ලියමු. oscillator calibration එක minimum speed. oscillator එක minimum speed එකේ තමයි වැඩ කරන්නේ. ඔන්න ඔය ටික තමයි අපිට bank 1 වල හදන්න තියෙන්නේ. ඊළඟට අපි bank 0 වලට ගිහිල්ලා program එකේ ඊටු ටික ලියමු. ඒ සඳහාම bit clear file කියලා status වල RP0 එක clear කරගත්තා. එතකොට bank 0 වල තමයි ඉන්නේ. ඔය මෙතන ඉඳන් bank 0 වල ඉඳන් අපි සාමාන්‍ය විදිහට normal program එක ලියාගමු. අපිට අවශ්‍ය වෙන්නේ GP0 එකයි GP1 එකයි මාරුවටපත් වෙන්න ඕනේ. ඒකින්ද මම ලියනවා. එතන label එකක් දාගන්න. CC කියලා. bit clear file GPIO 0 එක clear කරනවා. ඊළඟට bit set file GPIO 1 එක. GPIO වල 0 එක නිවලා දාලා GPIO 1 එක set කරනවා. ඒ කියන්නේ GP0 වෙනවා. GP1 LED එක පත් වෙනවා. ඊට පස්සේ පොඩි delay එකක් තියාගන්න ඕනේ මම මෙතන. all delay කියලා ලියලා මේක මාරුවට පත් කරන්න ඕනේ. ඒකද මම මේක මාපහු copy කරගන්නවා. මෙතන bit set file GPIO 0 වල මෙතන bit clear file GPIO 0 එක. ඊට පස්සේ call delay කියලා ගිහිල්ලා මෙතනින් පස්සේ go to CC කියවනම් හරි. මෙහෙම ලියුවහම program එක නිතරම මේ විදිහට වැඩ කර තියෙන එක තමයි වෙන්නේ. දැන් මෙහෙම වැඩ කර තිබුණාට අපිට interrupt එකක් දුන්නාම මොකද වෙන්නේ කියන එක මේකේ ලියලා නැහැ. අනික interrupt එක අපි තාම enable කරලා නැහැ. interrupt එක enable කරන්න කලින් program එක වැඩ කරන්නේ කොහොමද කියලා අපිට බලන්න පුළුවන්. මෙතෙන්ට නිකන් ලියපු program එක අපි compile කරලා PIC 12F575 microcontroller එකට ලියාගත්තොත් එහෙම අපිට බලන්න පුළුවන් interrupt එක දෙන්න කලින් program එක කොහොමද වැඩ කරන්නේ කියලා. අපි program එකේ ඊටු කොටස ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු. ඔයාලට සුබ දවසක්.